මේ වෙද්දී ලෝකේ අපි හැමෝම මුහුණ දීලා තියෙන COVID-19 වසංගත තත්ත්වයට එක්ක ලංකාවේ හුඟ දෙනෙකුත් වැඩිපුරම හොයන උපකරණය බවට පත් වෙලා තියෙන්නේ ඔක්සිමීටර් එක. ඔක්සිමීටර් එක කියලා කියන්නේ අපේ ශරීරයේ තියෙන රුධිරයේ ඔක්සිජන් ප්‍රමාණය මැනගන්න පුළුවන් උපකරණයක්. අපි දන්න විදිහට ඔක්සිමීටර් වර්ග කිහිපයක්ම තියෙනවා. හැබැයි අපි මෙතනදී කතා කරන්න යන්නේ ගෙදර ඉඳගෙන තමන්ට තනියෙන්ම තමන්ගේ ශරීරයේ රුධිරයේ තියෙන ඔක්සිජන් මට්ටම පරීක්ෂා කරගන්න පුළුවන් විදිහේ මෙන්න මේ finger strip pulse oximeter එක ගැන. ශ්‍රී ලංකාවේ සාමාන්‍යයෙන් වෙළඳපොලේ මේ විදිහේ ප්‍රමිතියෙන් යුතු ඔක්සිමීටර් එකක් සාමාන්‍යයෙන් රුපියල් 3500ක් 4000ක් අතර මිලකට මිලදී ගන්න පුළුවන්. මේ ඔක්සිමීටර් වලට තියෙන දැඩි ඉල්ලුමත් එක්කම මේ දවස්වල වෙළඳපොලේ ඔක්සිමීටර් වල දැඩි හිඟයක් තියෙනවා. ඒකත් එක්කම ප්‍රමිතියෙන් යුතු ඔක්සිමීටර් වලට සමානවම නිෂ්පාදනය කරපු ව්‍යාජ ඔක්සිමීටර් විශාල ප්‍රමාණයක් ශ්‍රී ලංකාවේ වෙළඳපොලේ මේ වෙද්දී ගන්න තියෙනවා. ඉතින් මම අද කතා කරන්නේ කොහොමද ප්‍රමිතියෙන් යුතු ඔක්සිමීටර් එකක් අපි තෝරගන්නේ. ඔක්සිමීටර් එකක් මිලදී ගන්න කලින් අපි සැලකිලිමත් වෙන්න ඕනි කරුණු මොනවද? බැරි වෙලා හරි අපි ඔක්සිමීටර් එකක් මිලදී අරගෙන තියෙනවා නම් ඒක ප්‍රමිතියෙන් යුතු ඔක්සිමීටර් එකක්ද කියලා හරියටම පරීක්ෂා කරලා බලන්නේ කොහොමද? සහ අපි මේ ඔක්සිමීටර් එක පාවිච්චි කරද්දී අපි මොනවද සැලකිලිමත් වෙන්න ඕනි කරුණු කියන එක ගැන. Jackson. Technology in simple language. අපි දන්නවා සාමාන්‍යයෙන් මේ ඔක්සිමීටර් එකක් පාවිච්චි කරද්දී වෛද්‍ය නිර්දේශය තමයි අපේ දබර ඇඟිල්ලට හෝ මැද ඇඟිල්ලට සම්බන්ධ කරලා පාවිච්චි කරන්න කියලා කියන එක. ඉතින් මෙතනදී මේ ඔක්සිමීටර් එකේ SpO2 කියන අගය 95ට වඩා වැඩි නම් අපි සාමාන්‍යයෙන් මේ පුද්ගලයා නිරෝගී පුද්ගලයෙක් විදිහට හඳුනගන්නවා. ඒ වගේම මේ SpO2 කියන අගය 90ත් 95ත් අතර නම් අනිවාර්යෙන්ම ඔහු හැකියක්මනින් වෛද්‍යවරයෙක්ගේ උපදෙස් ලබා ගන්න ඕනේ. ඒ වගේම බැරි වෙලා හරි මේ අගය 90ට වඩා අඩු නම් හැකි ඉක්මනින් රෝහල්ගත වෙන්න කියලා තමයි වෛද්‍ය නිර්දේශය වෙලා තියෙන්නේ. ඉතින් මොනවා හරි ක්‍රමයකින් අපි මේ ව්‍යාජ ඔක්සිමීටර් එකක් එහෙමත් නැත්නම් ප්‍රමිතියක් නැති ඔක්සිමීටර් එකක් පාවිච්චි කරන්න වුණොත් සමහර වෙලාවට මේ පෙන්නන අගය වැරදි අගයක් වෙන්න පුළුවන්. ඒ කියන්නේ මේ අගය සමහර වෙලාවට 95ට අඩු හෝ 90ට වඩා අඩු අගයක් පෙන්වුවොත් අපි හිතනවා අපේ ශරීරයේ ඔක්සිජන් මට්ටම ඉතාමත්ම පහළයි කියලා හිතලා හැකි ඉක්මනින් රෝහල්ගත වෙන්න පෙළඹෙනවා. ඉතින් මේක බොහොම භයානක තත්ත්වයක්. බැරි වෙලා හරි මේ වගේ නිරෝගී පුද්ගලයෙක් රෝහල්ගත වුණොත් මේ දවස්වල නම් ඔහුට කොවිඩ් රෝගයේ බෝවීමේ අවදානමකුත් තියෙනවා. අන්න ඒ නිසා අපි කොහොමද හරියටම මේ නිවැරදි ඔක්සිමීටර් එකක් මිලදී ගන්නේ? මුලින්ම අපි ඔක්සිමීටර් එකක් මිලදී ගනිද්දී මෙන්න මේ කාරණා ගැන සැලකිලිමත් වෙන්න ඕනේ. ඒ තමයි ඔක්සිමීටර් එක නිෂ්පාදනය කරලා තියෙන රට සහ නිෂ්පාදකයාගේ නම. ඒ වගේම දේශීයව අලෙවි කරන අලෙවි නියෝජිතයාගේ නම. ඒ වගේම ඔවුන්ව සම්බන්ධ කරගන්න පුළුවන් දුරකථන අංක, ඊමේල් ලිපින, අන්න ඒ වගේ දේවල්. අනිත් එක මේ ඔක්සිමීටර් එකේ ක්‍රියාකාරීත්වය සහ ඒ අගයන් සම්බන්ධ විස්තර. ඒ වගේම මේ නිෂ්පාදකින් මේ සඳහා ලබාගෙන ඇති සහතික වගේම ශ්‍රී ලංකාවේ නම් ජාතික ඖෂධ නියාමන අධිකාරියේ අවසරය ඇති නිෂ්පාදනයක්ද කියලා පරීක්ෂා කරලා බලන්නත් ඕනේ. ඒ වගේම ශ්‍රී ලංකා පාරිභෝගික සේවා අධිකාරිය කියන විදිහට අවම මාස 6ක වගකීම් සහතිකයක් ලබා දෙනවද කියන එකත් පරීක්ෂා කරලා බලන්න ඕනේ. සාමාන්‍යයෙන් අපි දන්නවා මේ ඔක්සිමීටර් එකක් ඇතුලේ තියෙන්නේ සෙන්සර් එකක්. ඒ කියන්නේ අපේ ඇඟිල්ල මේකට ඇතුල් කරාට පස්සේ අදෝ රක්ත කිරණ හරහා අපි ඒ දත්ත කියවල බලලා අපිට තොරතුරු ලබා දෙන්න හැකියාව තියෙන තාක්ෂණයක් තමයි මේක ඇතුලේ තියෙන්නේ. නමුත් මේ ව්‍යාජ ඔක්සිමීටර් එකක් ඇතුළට පැන්සලක් පෑනක් වගේ දෙයක් ඇතුල් කරත් කිසියම් අගයක් ලබා ගැනීමේ හැකියාවක් තියෙන විදිහට තමයි ඒක නිර්මාණය කරලා තියෙන්නේ. ඒ කියන්නේ ඒක ඇත්තටම සෙන්සර් එකක් නෙමෙයි තියෙන්නේ. ප්‍රෝග්‍රෑම් කරපු චිප් එකක් තමයි ඒක ඇතුලේ තියෙන්නේ. ඉතින් මේ වෙද්දිත් ඔයා ඔක්සිමීටර් එකක් අරගෙන නම් තියෙන්නේ. ඔයාලඟ තියෙන ඔක්සිමීටර් එක ජෙනුයින් එකක්ද එහෙම නැත්නම් මේක ප්‍රමිතියෙන් යුතු එකක්ද කියලා අපි කොහොමද හරියටම පරීක්ෂා කරලා බලන්නේ. මේ සම්බන්ධයෙන් අපිට සරල පරීක්ෂණ කිහිපයක් කරලා මේ ගැන පරීක්ෂා කරලා බලන්න පුළුවන්. පළවෙනි එක තමයි ඔක්සිමීටර් එක අපේ ඇඟිල්ලට සම්බන්ධ කරාට පස්සේ මේකේ පෙන්නන අගය අඩු වෙලා වැඩි වෙලා ඊට පස්සේ ආපහු අඩු වෙලා ටික වෙලාවක් ගිහින් එක ස්ථාවර අගයක් පෙන්නනවා නම් ඔයාලට තීරණය කරන්න පුළුවන් මේක ප්‍රමිතියෙන් යුතු ඔක්සිමීටර් එකක් කියලා. එහෙම නැත්නම් මේක සම්බන්ධ කරත් එක්කම ඔයාට එක අගයක් එක දිගටම පෙන්නනවා නම් එහෙම නැත්නම් මේ අගයේ කිසිම වෙනස් වීමක් පෙන්වන්නේ නැතුව එක දිගටම එකම අගයක රැඳී තියෙනවා නම් ඒක ව්‍යාජ ඔක්සිමීටර් එකක් වෙන්න ඕනේ.
ඊළඟ ක්‍රමය තමයි ඔක්සිමීටර් එක සම්බන්ධ කරලා අපි යම් රීඩින් එකක් ලබා ගත්තට පස්සේ මෙන්න මේ විදිහට ඇඟිල්ල මෙන්න මේ හරියෙන් පහලින් අපිට පුළුවන් නම් රබර් පටියක් හරි නූලක් හරි දාලා මෙන්න මේ විදිහට තද කරන්න. එතකොට ඔක්සිමීටර් එකේ මෙන්න මේ අගය ටිකින් ටික අඩු වෙනවා නම් එහෙම නැත්නම් සෙන්සර් ඕෆ් කියලා වැටෙනවා නම් අන්න එතනදිත් අපිට තීරණය කරන්න පුළුවන් මේ ඔක්සිමීටර් එක ජෙනියුන් එකක් කියලා. එහෙම නැතුවත් මේ අගය එක දිගටම එකම රීඩින් එකක් පෙන්නනවා නම් මේක ෆේක් ඔක්සිමීටර් එකක් කියලා තමයි අපිට පිළිගන්න වෙන්නේ. ඒ කොහොම වුණත් අපි මතක තියාගන්න ඕනේ අනිත් කාරණේ තමයි අපිට හරිම අගයක් ලබා ගන්න නම් අපි අනිවාර්යෙන් 3 පාරක්වත් ඔක්සිමීටර් එකේ රීඩින් එක ගන්න ඕන. ඒ වගේම හරිම අගයක් ලැබෙන්න සමහර විට ඔක්සිමීටර් එක විනාඩියක විතර කාලයක් සම්බන්ධ කරලා තියාගන්නත් සිද්ධ වෙනවා. ඊළඟට අපි බලමු කොහොමද හරිම අගයක් ගන්න නම් ඔක්සිමීටර් එක හරියටම පාවිච්චි කරන්න කියලා. පළවෙනි එක තමයි ඔයා පාවිච්චි කරන ඇඟිල්ලේ නිය ආලේපන හරි එහෙම නැත්නම් වෙන මොනවා හරි ආලේපනයක් තවරලා තියෙනවා නම් ඔයාට හරිම රීඩින් එකක් ගන්න ලැබෙන්නේ නැහැ. ඊළඟ කාරණය ඔයා මේක චෙක් කරන වෙලාවෙදී ඔයාගේ ඇඟිලි සාමාන්‍ය ශරීර උෂ්ණත්වයේ පවතින්න ඕනේ. බැරි වෙලා හරි ඇඟිලි සාමාන්‍ය උෂ්ණත්වයට වඩා අඩුයි නම් ඇඟිලි සීතල වෙලා නම් තියෙන්නේ ඔයා ඔයාගේ ඇඟිලි සාමාන්‍ය ශරීර උෂ්ණත්වයට පත් කරගන්න ඕනේ. අනිත් එක මේ පරීක්ෂණය කරන්න කලින් ඔයා විනාඩි 5ක් හෝ 10ක් සාමාන්‍යයෙන් රිලැක්ස් වෙලා විවේකයක් අරගෙන තමයි මේ ඔක්සිමීටර් එක සම්බන්ධ කරලා පරීක්ෂා කරලා බලන්න ඕනේ. ඊළඟ කාරණේ තමයි ඔයාගේ දබර ඇඟිල්ල හරි මැද ඇඟිල්ල හරි තමයි මේ පරීක්ෂණය සඳහා සම්බන්ධ කරගන්න ඕනේ. අනිත් එක මේක සම්බන්ධ කරාට පස්සේ ඔයාගේ ඇඟිලි අත සාමාන්‍යයෙන් ඔයාගේ පපුවට සමාන්තරව තමයි තියාගන්න ඕනේ මේ රීඩින් එක අවසන් වෙනකම්. ඔයාට හරිම රීඩින් එක ගන්න ඕනේ නම් අවම වශයෙන් විනාඩියක්වත් මේ ඔක්සිමීටර් එක ඇඟිල්ලට සම්බන්ධ කරලා තියාගන්නත් අමතක කරන්න එපා. අවසාන වශයෙන් මේ ඔක්සිමීටර් එකේ ලැබෙන ඉහළම අගය තමයි ඔයා හරිම රීඩින් එක කියලා ගන්න ඕනේ. ඉතින් මේ දවස්වල අපේ රටේ තියෙන තත්ත්වයක් එක්ක මේ තොරතුරු ඔයාට යම් ප්‍රමාණයකින් හෝ වැදගත් වෙයි කියලා මම හිතනවා. ඒ වගේම ඔයාත් ඔක්සිමීටර් එකක් මිලදී ගන්න බලාපොරොත්තු වෙනවා නම් මම අර කලින් කියපු කාරණාවල් එක්ක ගන්න කලින් පරීක්ෂා කරලා බලන්න. ඒ වගේම ඔයා මේ විදිහක් අරගෙන නම් තියෙන්නේ ඒ කියපු කාරණාත් එක්ක ඔයාට පරීක්ෂා කරලා බලන්න පුළුවන් හැකියාව තියෙනවා. ඉතින් බොහොමත්ම ස්තුතියි වීඩියෝ එකත් එක්ක රැඳිලා හිටියට. මේ වගේ වීඩියෝස් දිගටම අරගෙන එනවා. ඉතින් මාත් එක්ක රැඳිලා ඉන්න. මේ වීඩියෝ එක ලයික් කරන්න, ෂෙයා කරන්න සහ මගේ channel එක subscribe කරන්න. දිගටම මාත් එක්ක රැඳිලා ඉන්න කියලා බොහොමත්ම ආදරෙන් ඉල්ලනවා. බොහොමත්ම ස්තුතියි. Jackson. Technology in simple language.